අපි ආවේ හොරණ තලගල ඉඳලා. අපි ඇත්තටම ලවන්න එක කොහොමද කියලා හොයාගත්තේ FB එකෙන්. FB එකේ රිවිව් බලලා තමයි අපි ලවන්න එක කොහොමද කියලා තෝරගත්තේ. ඊට පස්සේ අපි ෆස්ට් මේ කෑෂ් ටික දානකොට අපි ඇත්තටම අඳුරගෙන හිටියේ නෑනේ කවුද කියලා. මායි වයිෆ් කතා කරා මේ කොහොමද මේ දැන් සල්ලි දානවා අපි ඒ විශ්වාසය තියාගෙන අපි රිවිව් බලලා විශ්වාසය තියාගෙන අපි ෆස්ට් මේ කෑෂ් එක දැම්මා. ඊට පස්සේ ඉතුරු ඔක්කොම කරලා අපි මෙහෙට ආවට පස්සේ තමයි අඳුරගත්තේ කොහොමද කියලා. මේ ඇත්තටම අපි කල්පනා කරා ඇත්තටම මේ වගේ මේ ගානට කොහොමද අපි මෙච්චර දුරක් එක්කගෙන ඇවිල්ලා මේ හැමදේම අපිට දීලා හොටෙල් මේ හැමදේම පෙන්නලා මේ ගානට කොහොමද කරේ කියලා අපි තාමත් කතා කරනවා. ඉතින් ලවන්න එකට ගොඩාක් thanks මේ අපිව මෙච්චර මේ තායිලන්ඩ් අපි මේ ෆස්ට් මේ ට්‍රැවල් එක මේ රටින් පිට. ඉතින් මේ අපිව ගෙනහල්ලා මේ එක්කගෙන ඇවිල්ලා හැමදේම අපිට දීලා අද අපි යන දවස. ඉතින් මේ දවස් හතම අපි හොඳට බලාගත්තා. හැමදේම දුන්නා. හැමදේම කියලා දුන්නා. ඉතින් ලවන්‍ය ට්‍රැවල් එකට ගොඩාක් thanks.